හොඳයි අද දවසේ අපි ඇවිල්ලා ඉන්නේ හම්බන්තොට දිස්ත්‍රික්කයේ බැතිගන්තොට කියන බොහොමත්ම සුන්දර ගම්මානයට. ඒ වගේම මේ ප්‍රදේශය ශාස්ත්‍රීය ගොවි ජනපදයක් විදිහටත් අපිට හඳුන්වා දෙන්නට පුළුවන්. ගොවිතැන කරන ගොවි ජනතාවක් තමයි හාත්පසින්ම අපිට දකින්න ලැබෙන්නේ. ඒ වගේම වගා ශ්‍රේෂ්ඨ වගා බිම් අපිට මේ ප්‍රදේශය පුරාවටම දකින්න ලැබෙනවා. ඉතින් මේ වෙලාවේ අපිත් එක්ක කතා බහට එකතු වෙන ඔබතුමියව හඳුනා ගන්නට කැමතියි. ආයුබෝවන් ඔබතුමියට. ආයුබෝවන්. මගේ නම රංගා ප්‍රසාද පතින්න. මම බැදිගන්තොට ජීවත් වෙන්නේ. අපිට පවුලේ විස්තර ටික සඳහන් කළොත්. මට මගේ පවුලේ සහෝදරයෝ 5 දෙනයි. අක්කයි මමයි තමයි ඉන්නේ. මගේ පවුලේ ඉන්නවා දරුවෝ දෙන්නෙක් මට. ස්වාමියයි තුන්දෙනෙක්. ඔබතුමියගේ වයස සඳහන් කරන්න කැමතිද? අවුරුදු 40ක් වෙනවා මගේ වයස. හරි. වයස අවුරුදු 40ක් වෙනවා. එතකොට දැන් ඔබතුමිය මේ ගොවිතැන් කටයුතු තමයි සිද්ධ කරන්නේ නේද? එතකොට මේ ගොවිතැනට කොහොමද මුලින්ම සම්බන්ධ වුනේ? ගොවිතැනට ඉතින් අපි ඉස්කෝලේ අධ්‍යාපනය හදාarලා ඉවරලා ඊට පස්සේ ඉතින් මහත්තයා ගොවිතැන් කරන කෙනෙක්. එයාත් එක්ක එකතු වෙලා ඉතින් 2005 වසරේ විතර ඉඳන් තමයි මේ ගොවිතැන් කටයුතු කරන්නේ. හොඳයි. 2005 වර්ෂයේ ඉඳන් ගොවිතැන් කටයුතු කරගෙන යනවා. එතකොට දැන් මේ වෙනකොට මොන වගේ වගාවන් පිළිබඳවද ඔබතුමියට අත්දැකීම් තිබෙන්නේ? මොන වගේ වගාවන්ද කරලා තිබෙන්නේ? අපි චුට්ටක් ඒ අතීතය මතක් කළොත්. මම ඉස්සෙල්ලම කෙසෙල් වගාව කරා. ඊට පස්සේ රාබු දැනට අවුරුදු 4-5ක ඉඳන් කරනවා එක දිගටම. ඇත්තටම රාබු වගාව සාර්ථකයි. දැනටත් මගේ ඉන්න නිවහනේ ළඟ රාබු තියෙනවා. අක්කරයක කෙසෙල් තියෙනවා. මම රතුළු උණු කරා. රතුළු උණු වගාව දැන් පළ නෙලන වෙලාව. ඒ වගේ ඉතින් සාමාන්‍ය හැම ගොවිතැනක්ම මම කරලා තියෙනවා. හොඳයි. ඔබතුමිය දැන් කෙසෙල් වගාව ගැන සඳහන් කළානේ. මොන වර්ගයේ කෙසෙල්ද වගා කරන්නේ? ඇඹුල් කෙසෙල් වගා කරන්නේ. ඇඹුල් කෙසෙල් වගා කරන්නේ. කෙසෙල් කොච්චර ප්‍රමාණයක් තියෙනවද? අක්කරයක තියෙනවා. අක්කරයක තියෙනවා. එතකොට මොකද කෙසෙල් වගාව ගැන හිතෙන්නේ? ඒක හොඳයි. ඉතින් ඒ කියන්නේ අපිට ඒක මහන්සියක් වෙන්න දෙයක් නැහැ. ඇත්තට මුලදී විතරයි. ඊට පස්සේ ඉතින් තෙල් පෝර උනත් අඩුයි, වතුර ටික විතරයි. අර ස්පින් සෙට් හයි කරලා එහෙම පහසුකම් හදාගෙන තියෙන්නේ. එහෙනම් ඒක පහසුයි ඉතින් කරන්නේ. හොඳයි. දැන් මේ කෙසෙල් අලෙවි කරන්නට ඔබතුමියට කොහොමද මේක අපහසුද අලෙවි කරන්න? වෙළඳ පොළට ගෙනියන්න ඕනේ. මේ සමහර කාලවලට නම් වගාවට මෙනවනට ගොඩක් දුරට අපි වෙළඳ පොළට ගෙනියනවා. ගෙනහිල්ලා දෙන්නේ. හරි. දැන් මේ රාබු වගාව ගැන සඳහන් කළා. රාබු කොච්චර ප්‍රමාණයක් වගා කරනවද? රාබු අල්ලි 3ක වගේ කරනවා කොටස් 2කට. අල්ලි 3ක විතර ප්‍රමාණයක් කරනවා නේද? අක්කරයට අල්ලි කීයක් තියෙනවද? 6යි. අක්කරයට අල්ලි 6ක් තියෙනවා. එහෙනම් අක්කර භාගයක් විතර තමයි රාබු වගාව කරන්නේ. රාබු වගාව ගැන මොකද හිතෙන්නේ? කොහොමද ආදායම? රාබු වගා ආදායම ඉතින් අපට ගොඩක් හොඳයි. රුපියල් 30-40 මිලට දුන්නත් පාඩුවක් නැහැ. දවසට ඉතින් ලැබෙන ප්‍රමාණය අපට ඇති. දවස් කීයක් යනවද රාබු ලස්සන ලබා ගන්න? 5ක් 40ක් වෙනකොට අල ගලවන්න පුළුවන්. දවස් 55 පෑන්නට පස්සේ වැඩක් නැහැ, කපු වෙනවා. ඊට කලින් ඉවර කරන්න. ඒකයි කොටස් 2කට දමන. කොටස් 2කට තමයි වගාව කරන්නේ. කරන්නේ. කොටස් 2කට වගාව කරනවා. එතකොට පළවෙනි කොටස මුලින්ම ආරම්භ කරනවා. මුලින්ම ගලවලා සතියක් යනකොට අනිත් කොටස ගලවෙන විදිහට තමයි වගා කරන්නේ. හරි. එතකොට දැන් මේ රාබු වගාවනේ වැඩිපුරම කරනවා කිව්වේ. එතකොට රාබු වගාවේ අස්වැන්න අලෙවි කරන්න ගැටලුවක් තියෙනවද? එහෙම නැහැ. වෙළඳ පොළට ගෙනියන විකසින් දෙන්න පුළුවන් රාබු. හොඳයි. ඊළඟට රතුළුණු වගාව ගැන සඳහන් කළා. රතුළුණු වගාවට කොහොමද යමු උනේ? දැන් මේ හම්බන්තොට දිස්ත්‍රික්කයේ රතුළුණු කියන්නේ අලුත් වගාවක්. කුෂිකර්ම උපදේශකතුමිය තමයි අපිට හඳුන්වලා දීලා යාපනයෙන් රතුළුණු බීජ ගෙනත් දීලා මේව කරා. ඒ හදන ක්‍රමය 10 අඟුරු පාව දාලා ඒවා අපි ගෙදරම සකසලා හදලා ඔක්කොම කරා. ඉතින් ඒ කුෂිකර්ම උපදේශකතුමියගේ අදහස් අනුව කරා සාර්ථකයි. ඉස්සරහට රතුළුණු නැවත වගාවක් කරන්න අදහසක් තියෙනවද? ආයි කරනවා. මේ පාර කොච්චරක් විතර රතුළුණු වගා කළාද? අක්කර කාලක කරා. අක්කර කාලක වගා කළා. ඒතර ලබන පාර භාගයක්කටවත් යන්න තමයි බලාපොරොත්තු. අක්කර භාගයට යන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. දැන් මේ ගොවිතැන නේ ඔබතුමිය ජීවනෝපාය විදිහට කරන්නේ. ගොවිතැන ගැන මොකද හිතෙන්නේ? ඇත්තටම හොඳයි. අපේ මනසට කියන්නේ ගොවිතැන උදේට අපි පාන්දර නැගිටලා වගාව දිහා බැලුවත් අපේ හිතට හරිම සතුටක් ඇති වෙනවා. මම නම් හරිම සතුටින් ගොවිතැන් කටයුතු කරයි. දැන් ඔබතුමියගේ ආර්ථිකයට ජීවිතයට මේ අපි දන්නවා දැන් සාමාන්‍ය අපිට ජීවත් වෙන්න විශාල වියදමක් යනවානේ මාසෙකට. එතකොට ඒ වියදම ආවරණය කරගන්න මේ ගොවිතැනෙන් ලැබෙන ආදායම ගැන ඔබතුමිය මොකද හිතන්නේ? ආදායම ඉතින් හොඳටම හොඳයි. අර එළවලු මිල බැස්ස කාලේ තමයි පොඩ්ඩක් අවුල් යන්නේ. නැත්තම් ඉතින් අපිට හොඳයි. ගොවිතැනට කෘෂිකර්මාන්තයට යොමු වෙන්න ඉන්න දිරිය මාතාවන් විශාල ප්‍රමාණයක් අපේ රටේ ඉන්නවා. දැන් ඔබතුමිය මේ ගොවිතැනෙන් ජීවිතය සාර්ථක කරගෙන සිටිනවා. ඔබතුමියගේ අත්දැකීම් එක්ක ඔවුන්ට මොන වගේ පණිවිඩයක්ද දෙන්නේ? මම නම් කියන්නේ ඉතින් කාටත් ගොවිතැන් කරන්න බය වෙන්න දෙයක් නැහැ. එහෙම පාඩුවක් නැහැ. අපිට ඉදිරියට යන්න
හොඳටම අත්වලක් වෙනවා ඉතින් හරියට කරගත්තොත්. හරි ගොඩක් ස්තුතියි අපිත් එක්ක කතා බහට එකතු වුණාට. බොහොම ස්තුතියි.